දවසක මුතුවැල් ගෙනෙනවා ගෙනත් නුඹට පළඳ වනවා පළඳවලා හැඩ බලනවා සිවුමැලි අපේ සිනමාවේ ආපු අපූර්වතම ගීතයක් නන්දා මාලනියට හොඳම ගායිකාවකට හිමි සරසවියේ සම්මාන දිනාගත්තු ගීතය මර්සිලින් ජයකොඩි පියතුමා තමයි මේ ගීතය රචනා කළේ මේ අපූර්ව ගීතය ආපු චිත්‍රපටයේ අලුත් අධ්‍යක්ෂකවරයෙකුත් ආවා අලුත් රණාටක රචකයෙකුත් ආවා කතාව සම්ප්‍රදායික ප්‍රේම කතාවක් කෝපරේට් එකේ සල්ලි බැංකුවට ගෙනියන දවස කාර් දෙකක් හෙට උදේ කැෂියරෝ ෆලෝ කරනවා නමුසුගේ කාර් එකක් මේ කතාවේ ප්‍රධාන චරිතය නිමල් නිමල් ගරජ්ජයක වැඩ කරන්නේ සමරසේකර මේ ගරජ්ජයේ සමරසේකරගේ දෙපා අහිමි වෙලා අනතුරකින් නෝට ඉන්න රූම පිරිනා කොමුණත් මේ බිරිඳ සමාජ සේවයේ යෙදෙනවා බොහොම පොදු ජනප්‍රිය කාන්තාවක් හැබැයි තමගේ සැමියාට නම් සලකන්නේ නැහැ ඇය ඊතර ආකාරයකින් ආසාවෙන් ඉන්නවා නිමල් කෙරෙහි කොමුණත් ටැක්සි ඩ්‍රයිවර් කෙනෙක් වෙච්ච ජේමි සුඤ්ඤෝගේ දුවට සුමනට නිමල්ගේ ආදරයක් තියෙනවා මේක ලොකු ප්‍රශ්නයක් මේ කතාවේ බේබි කියලා ක්ලබ් අයිතිකාරය මම ක්ලබ් අයිතිකාරයා ලොකු රොබරියක් දෙන්න අර ජේමිස් කියන ටැක්සියක් ඉල්ලනවා තමන්ගේ ටැක්සිය දෙන්න කියලා. හැබැයි ජේමිස් ලක්ෂයක් දෙනවාකවත් ටැක්සිය දෙන්නේ නැහැ. මේඳ දෙන්නගේ අතර ප්‍රශ්නයක් වෙනවා මේ ජේමිස් මේ කතන්දරේ නිමල්ට කියනවා. ඉතින් කොහම වුණත් මේ ඊට වඩා කැත වැඩක් කරනවා. ඒ තමයි අර සුමනට අයිති වහු පැටියව හොරකම් කරනවා. ඒ දන්නේ මේ සුමනට අතවර කරන්න උත්සාහ කරනවා. හැබැයි නිමල් මේක බේරා ගන්නවා. ඊට පස්සේ ජේමිස්ගේ වාහනේට බෝම්බයක් හයි කරනවා ජේමිස් නිමලු දෙන්නම නැති වෙන්න. ඒ බේබි ඇවිල්ලා. හැබැයි වැඩේ හරියන්නේ නැහැ. ඒකෙදී බෝම්බිය පිපිරලා නිමල් තුවාල වෙනවා. කොමුණත් සුමනත් වෙනවා අය බලන්න. සමරසේකරගේ වයිෆ් රූපත් වෙනවා නිමල් බලන්න. ඉතින් මේ වෙලාවේ රූප දැනගන්නවා තමන් කොච්චර ට්‍රයි කළත් ප්‍රේමේ තියෙන්නේ සුමනට කියලා. මේ නිසා මේ දෙන්නගේ පලිගන්න හිතලා බේබිත් එක්ක එකතු වෙනවා. එකතු වෙලා බේබිත් එක්ක අනියම් සම්බන්ධතාවයක් තියාගන්නවා රූප. ඒ තරකම ඊළඟට එන කාර් රේස් එකේදී මේ නිමල්ට අනතුරු කරන්නට ඇය වැඩක් සිට කරනවා. හැබැයි රේසිංගේ තරගයේදී ඒක කරන්න ගිහිල්ලා පෙරලෙන්නේ බේබිගේ වාහනය. දැන් මේක ඉතාම අපූරු සාමාන්‍ය ප්‍රේම කතාවක්. මේ චිත්‍රපට ඉවර වෙන්නේ නිමලුත් සුමනත් මදු සමයට යනවා අර කාර් එකේ. කාර් එකේ එල් බෝඩ් එක ගහලා දෙනවා. ඒක අර ඉන්න කෙනෙක් අනිත් පැත්ත හරවනවා. ඒකේ දාලා තියෙන්නේ එල් උනාට රම් කියලා. ආදරවන්තයෝ ඔනවයි ආදරවන්තයෝ චිත්‍රපටයේ කතාන්දර මේ ආදරවන්තයෝ අධ්‍යක්ෂණය කළේ අමරණාත් ජයතිලක අපේ සිනමාවට ඔහු එක්වන්නේ සිනමා ලේඛකයෙකු හැටියට 1950 ගණන් වලදී යහපත් සිනමාවක් වෙනුවෙන් සාස් සිනමා මාධ්‍ය පිළිබඳ ඉතාම වැදගත් ලිපි ලියපු ඔය චිත්‍රපට අධ්‍යයනය සිනමා චින්තනය වැනි අපූරු ග්‍රන්ථ රාශියක්ම රචනා කරපු ලේඛකයෙක් ඒ වගේම ඔහු සත්‍යජිත් රාය එක්ක සම්බන්ධ වෙලා රායගේ මහා පුරුෂ නායක් වගේ චිත්‍රපටවල සහායකයෙකු හැටියට කටයුතු කරන්න ලැබුණා. සම්පෙල්ලි චිත්‍රපට ඉන්දියාදී සම්මාන දෙන්නකොට ඇන්ටන් වික්‍රමසිංහ ගාමිණි ෆොන්සේ සමග අමරණාත් ජයතිලකත් ඒ සිනමාවලට සහභාගී වුණා. ඔහු ජීවත් වෙච්ච කාලය තුළ ඉන්දියානු සිනමාවත් සමග ශාල සම්බන්ධතාවයක් තිබුණා. ඔහු මුලින්ම උත්සාහ කළේ මඩොල් දුව චිත්‍රපටය කරන්නට. ඊට පස්සේ ටී බිලංගරත්යන්ගේ අඹ යහළුව කරන්නට. හැබැයි මේ දෙකම අසාර්ථක වුණා. ඊට පස්සේ ඔහු නිර්මාණය කරා මෙන්න මේ ආදරවන්තෝ කියන චිත්‍රපටයේ ඩී.එම්. හෙට්ටිආරච්චි එක්ක. කොහොම වුණත් ඒ අවධියේ තිරගත වෙච්ච ඉතාම කෙටි චිත්‍රපටයක් තමයි මේ චිත්‍රපටය. පැය එකමාරයි. ඒ නිසා ඒ අවධියේදී මේ තරම් කෙටි චිත්‍රපටයක් තිරගත කරන්නට බෑ. බෑ කියන්නේ ප්‍රේක්ෂක කැමති නැති නිසා රන්වල් කරල් නැමැති අර්ධ වෘතාන්ත චිත්‍රපටයක් ඒ සමග තිරගත කළා. අය ශ්‍රී ගුණසිංහන් අධ්‍යක්ෂණය කළේ. අර ආලේ බැන්දමාගේ පණේ ගීතය තිබුණේ ඒ රන්වන් කරල් චිත්‍රපටයේ. ආදරවන්තයෝ නිෂ්පාදනය කරමින් සිනමාවට එක් වුණා ඩී.එම්. හෙට්ටිආරච්චි සහ මර්වින් හෙට්ටිආරච්චි. වෙල්කම් ස්ටෝස් ආයතනයේ හිමිකරුවන්. තිර නාටකය ලිව්වේ අමරණාත් ජයතිලක. කතාව සහ දෙබස් ලිව්වේ අපේ ප්‍රවීණ මාධ්‍යවේදී. ඒ වගේම ගීත රචකයෙකුද ඌ චිත්‍රපට අධ්‍යක්ෂකවරයෙකු ඌ ධර්මසිරි ගමගේ. ධර්මසිරි ගමගේ රචනා කරපු මුල්ම චිත්‍රපට කතාව තමයි ආදරවන්තයෝ. ඒ වගේම කැමරා අධ්‍යක්ෂණය කළේ සෝමපාල ධර්මප්‍රිය. මේ ඔහුගේ මුල්ම කැමරා අධ්‍යක්ෂණය. සෝමපාල ධර්මප්‍රිය යනු රේඛාව චිත්‍රපටයේ කුඩා දරුවා. ඔහු තමයි මේ චිත්‍රපටෙන්
කැමරා අධ්‍යක්ෂකවරයෙකු ලෙස අලුත් වෘත්තියකට එකතු වෙනවා. අද අපිට මතක ඇති රේඛාවේ සේනගේ චරිතය නිරූපණය කරපු කොඩාදරුවා තමයි මේ චිත්‍රපටයට එන්නේ. සංගීත අධ්‍යක්ෂණය කළේ ප්‍රේමසිරි කේමදාස. ගීත රචනා කළා ගරු මර්සලින් ජයකොඩි පියතුමා, ධර්මසිරි ගමගේ සප්පී කේඩි සෙනවිරත්න. ගීත ගායනා කළා වික්ටර් රත්නායක, නන්දා මාලනි සහ සුජාතා අත්තනායක. දවසක මුතු වැල් කෙනෙනවා නන්දා මාලනි ගායනා කළා, ආදර මැණිකේ වික්ටර් රත්නායක ගායනා කළා, ඇල්ලක් හැලි හැලි දේදුණු දිස්වන වික්ටර් රත්නායක හා සුජාතා අත්තනායක ගායනා කළා. ඒ වගේම ඈත හිමාලයේ සීතල සෙවනේ ගීත වික්ටර් රත්නායක සහ සුජාතා අත්තනායක ගායනා කළා. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිත නිරූපණය කළා මාලනි ෆොන්සේකා, ටෝනි රණසිංහ, සුමනා සමි නිමල් හැටියට. සුමනා මාගේ ෆොන්සේකා, නිමල් ටෝනි රණසිංහ, සුනිලා ජයන්ති තමයි රිටාගේ චරිත නිරූපණය කළේ. මයිකල් සුබසිංහ, වොලි නානායක්කර, හියෝ පෙරේරා, ජෝ අබේවික්‍රම, ඩී.ආර්. නානායක්කර, ජෝ ජයමාන්න මේ චිත්‍රපටයේ සෙසු චරිත නිරූපණය කළා. එවර සරසවේ සම්මානවලදී අපූර්ව දෙයක් සිදු වුණා. නන්දා මාලනි හොඳම ගායිකාව හැටියට දවසක මුතු වැල් ගෙනෙනවා ගීතයට සම්මාන දාගන්න. හොඳම ගායකයා වුණේ වික්ටර් රත්නායක. වික්ටර් රත්නායකයන් ගායනා කරපු ඈත හිමාලයේ සීතල සෙවනේ ගීතයට ඔහු හොඳම ගායකයා ලෙස සම්මාන දිනා ගන්නවා ජීවිතේ මුල් වතාවට. හැබැයි පුදුමේ නම් මේ ගීතේ යුග ගීතයක් ගායනා කළේ සුජාතා අත්තනායක. ආදරවන්තයෝ චිත්‍රපටයේ අපූර්ව ගීතාවලිය සහ හොඳ සිනමාකරුවෙකු අනාගතයේ මිහි වෙච්ච ඊට පසු කලෙක සලකුණු කරපු සිනමා කලාවිකුගේ දිරකට දිර නාටක රචකයෙකුගේ කැමරා අධ්‍යක්ෂකවරයෙකුගේ මුල්ම චිත්‍රපටය.